හලෝ ඔබට කොහොමද? අද මම පොඩි වීඩියෝ එකක් කරනවා. සමහර අය අහලා තිබුණා ඉලෙක්ට්‍රොනික මාකට් එක ජර්මනි කොහොමද කියලා. ඒ කියන්නේ ලැප්ටොප් වල ගණන් ලංකාවේ ලැප්ටොප් එකක් අරගෙන එනවද මෙහෙන් ගන්නවද ඒ විස්තර. ඒ පොඩි විස්තර ටිකක් මම ඔබට දාන්න කැමතියි. දැන් මේ යුරෝපේ නැත්නම් ජර්මනියේ තියෙන ඉලෙක්ට්‍රොනික මාකට් හතරක් පහක් තව පොඩි හුඟාරියක් තියෙනවා. ප්‍රසිද්ධ එකක් තමයි මීඩියා මාර්ක්ට්. අනිත් එක එක්ස්පර්ට්. මේ එක්ස්පර්ට් කියන කම්පැනියෙන් තියෙනවා මේ දවස්වල මේ ලැප්ටොප් හතරක් දාලා ඒ ගැන විස්තරයක් කරන්න මම ඔබට බලාපොරොත්තු වෙනවා. උදාහරණයක් වශයෙන් මේ Lenovo කියන ඒ ලැප් එක යුරෝ 299ට තියෙනවා. ඒකේ 4GB RAM random access memory 128GB hard disk 4GB RAM කියන්නේ Speicher German වලින් 128GB කියන්නේ hard disk ඒකට කියනවා DFS platter. okay මේකේ GHz කියලා ඔබට පේනවා ඇති. GHz කියන්නේ gigahertz ඒ කියන්නේ ස්පීඩ් එක 2.80. ඊට පස්සේ තියෙනවා ASA 329යි යුරෝ 329යි. මේකේ තියෙනවා 4GB RAM එක Speicher 128 128GB hard disk. මේකේ ස්පීඩ් එක ASA එකේ 3.10 GHz ස්පීඩ් එක 329ට ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා ASA එකක්. ඒක ස්පීඩ් එක වැඩි 4.20 නැත්නම් GHz. මේකේ 8GB RAM එක තියෙනවා 256GB hard disk එක තියෙනවා. යුරෝ 555යි. ඊට පස්සේ තියෙනවා තව එකක් HP වල Hewlett Packard notebook එක 3.3 GHz 8GB Speicher RAM එක random access memory 1000GB hard disk එක 429යි. ඕකේ දැන් ඔබට තියෙනවා නිකන් අයිඩියා එකක් ලංකාවෙන් ගේනවද මෙහෙන් ගන්නවද කියලා. ඉතින් මම හිතන්නේ මේ ස්ටුඩන්ට්ස්ලාට මේක වැදගත් වෙයි. එතකොට අයිඩියා එකක් තියෙනවා සූදානම් කරගෙන එන්න මේ මාකට් එක ගැන. ඔබට තව ප්‍රශ්න තියෙනවා නම් ඒව ඔබ මගෙන් අහන්න. මම ඒව ඔබට වීඩියෝ එකක් කරලා දාන්න. ඒ වගේම තව පොඩි විස්තරයක් මෙතන තියෙනවා. ඔබ එතනටම ගිහිල්ලා ගත්තොත් 429ට ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා ෆසන්ට් කියලා. ෆසන්ට් කියන්නේ ඩිලිවරි චාර්ජස් 499ක් ඉතුරු කරගන්න පුළුවන්. ළමේ මේ හැම නගරකම සිටි එකක තමයි ඕක තියෙන්නේ. ඒ වගේම තව විශේෂ දෙයක් තියෙනවා කතා කරන්න. මේක තියෙනවා ඔබට පේනවද දන්නේ 10 month නැත්නම් 10 Monatsraten. ඒ කියන්නේ මාස 10කින් ගෙවන්න පුළුවන් යුරෝ 42.90 ගානේ. මාස් පතා ගෙවලා ඔබට ගන්නත් පුළුවන්. ඒක ඉතින් වැඩි විස්තර අහන්න ඒවා account එකක් තියෙන්න ඕනේ, part time job එකක් තියෙන්න ඕනේ, සල්ලි එනවයි කියලා පෙන්වන්න ඕනේ. ඒවා පෙන්නපුවාම ස්ටුඩන්ට් කෙනෙක්ට ඒ price එකට ගන්න පුළුවන්. ඊට පස්සේ තව වැදගත් දෙයක් තියෙනවා. බොහෝ අය අහලා තිබුණා මේ hand phone ලාභද කියලා. hand phone වල ඔබ hand phone එකක් ගන්නවා නම් ඒ වර්ගය අනුව ස්පේස් එක අනුව මේ මොකද්ද MP මෙගාපික්සල් අනුව ප්‍රයිස් එක වෙනස් වෙනවා. එතකොට 8GB RAM තියෙනවා 4GB RAM තියෙනවා external 128GB ඔන්න වගේ තියෙනවා. මේ ඔබට බලන්න පුළුවන් මේක මේ Redmi ලංකාවෙත් මම දැක්ක තියෙනවා කියන කම්පැනියේ යුරෝ 333 ඉඳලා 399ට. ඉතින් ඒවල බලන්න ඕන ස්පෙસિෆික්
මේවල මේ බැටරි එක කොච්චරක් තියෙනවද ඒකට කියන්නේ අකු කියලා 3600 මේකේ තියෙනවා පේන්නෙත් නෑ ඒ 3000 ගාණක් මේකේ තියෙනවා 5000 ස්ටාක කියලා තියෙනවා ස්ටාක MAH අකු 6GB ආබේෂ්පයිෂ ඒ කියන්නේ RAM එක කැමරාව තියෙනවා 64 + 8 කියලා. ඕකේ ඒක 399. දැන් මේකේ තියෙනවා යූරෝ 1ට ගන්න. පේනවද උඩ එකක් කියලා තියෙනවා එකක්. ඒ එකේ විස්තර තියෙනවා පල්ලෙහා. ඒක තියෙන්නේ මේ පොඩියට ලියලා තියෙනවා මෙන්න මේ මෙතන ඒවල විස්තර. හරිද? ඒවා දැන් මම කියවන්නේ නැහැ. මම දල වශයෙන් කියන්නම්. ඊට පස්සේ තියෙනවා 99ට යූරෝ 1ට 49ට. මේ යූරෝ 1 රහස තමයි ඔබ අඩුම ගානේ මාස 24ක ඇග්‍රීමන්ට් එකකට ගියොත් ඔබට යූරෝ 1ට ෆෝන් එක හම්බ වෙනවා. ඒ කියන්නේ ෆ්‍රී නමුත් යූරෝ 1ක් අය කරනවා. මාසෙකට ඔබට ෆික්ස් රේට් එකක් තියෙනවා. ඒක යූරෝ 9.99 ඉඳලා තියෙනවා. 19ට තියෙනවා. ඒතකොට ඒක පැකේජ් එකක්. එතකොට ඒක තියෙනවා data GB කතා කරන මේ ජර්මනිය ඇතුලේ යුරෝපය ඇතුලේ කොහොමද ප්‍රයිසස් අන්නේ සම්බන්ධව. ඔබට ඒවා ඉන්ට්‍රස්ට් නම් අහන්න. මේ ක්‍රමය ඔබට හඳුන්වලා දෙන්න මං දවස් කීපයක සිට හිටියා. මට මේ බ්‍රෝෂර්ස් එකක් හම්බුණා. ඒකයි ඒ ගැන කතා කරන්නේ. එහෙනම් තව මොන හරි ප්‍රශ්න තියෙනවා නම් අහන්න. මේක අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔබ ෂෙයා කරන්න කමෙන්ට් එකක් දෙන්න. එහෙනම් thank you. Okay. Alles Gute. Bye.